ආයුබෝවන් Analytics LK YouTube channel එකට ඔයගොල්ලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ Microsoft Excel වල Vlookup formula එක use කරන හැටි. එහෙනම් බලමු කොහොමද මේක use කරන්න කියලා. මම පළවෙනියටම ඊටාම simple example එකක් අරගෙන තියෙනවා. ඒකෙන් අපි ඉගෙන ගමු කොහොමද මේ Vlookup use කරන්නේ, ඒක කොහොමද මේ work වෙන්නේ කියලා. ඊට පස්සේ අපි ටිකක් අමාරු නැත්නම් ටිකක් ලොකු data set එකක මේ example මේ formula එක use කරමු. දැන් පළවෙනියෙන් බලමු මොකද්ද මේ formula එකේ format එක කියලා. මේක තමයි format එක ඕන Excel formula එකක් පටන් ගන්නවා වගේම equal sign වලින් තමයි පටන් ගන්නෙ. ඊට පස්සේ අපේ operator එක අපි ලියන්න ඕනේ. අපේ operator එක තමයි vlookup. ඊට පස්සේ මේකේ input values හතරක් තියෙනවා. මේ vlookup formula එකේ පළවෙනි input value එක තමයි අපි lookup කරන value එක. ඒ කියන්නේ අපිට බලන්න අවශ්‍ය value එක තමයි lookup value එක කියන්නේ. ඊට පස්සේ අපි බලන table එක තමයි ඊට පස්සේ දාන්නේ ඒක range එකක් හැටියට අපි සඳහන් කරන්නේ. ඊට පස්සේ column number එක ඒ table එකේ මොන column එකෙන්ද අපිට data retrieve කරගන්න ඕනේ. එහෙම නැත්නම් that way අපිට එකව කරගන්න ඕනේ. ඊට පස්සේ අපේ match type එක. ඒ කියන්නේ අපිට exact match එකක්ද ඕනේ. එහෙම නැත්නම් approximate match එකක්ද කියලා. අපි බලමු පළවෙනියටම පොඩි උදාහරණයක්. මේක අච්චර ලොකු නැහැ. මේ පොඩි table එකක් තියෙනවා. ඒකේ නම් පහක් තියෙනවා මෙතන. ඒ නම් පහට scores පහක් තියෙනවා මෙහෙම. මට දැන් බලන්න ඕනේ DC ගේ score එක මොකක්ද කියලා. ඒක මම vlookup එකකින් තමයි දැන් මේ වගේ උදාහරණයක් තමයි අපි vlookup එක මේ වගේ use case එකක තමයි අපි vlookup එක කරන්නේ. ඒ කියන්නේ අපිට ඕනේ දැන් මේ column එකකින් නමක් අරගෙන මේ column එකෙන් ඒ value එක හොයාගන්න. ඒක තමයි vlookup එකකින් වෙන්නේ. ඉතින් බලමු ඔන්න දැන් ඒක කරන්නේ vlookup කියලා ගහලා ඊට පස්සේ අපිට අවශ්‍ය value එක අපිට ඕනේ බලන්න දැන් DC කියන නම මේ column එකෙන් තමයි අපි බලන්නේ නේ. මේ column එකෙන් බලලා අපිට ඕනේ මෙන්න මේ column එකේ value එක. එතකොට අපි බලන්න ඕනේ DC. ඒ කියන්නේ මේ cell එක. ඊට පස්සේ comma එකකින් දාලා ඊට පස්සේ අපිට අවශ්‍ය table එක. අපි මොන table එකෙන්ද බලන්නේ මෙන්න මේ table එකෙන්. ඉතින් මම මේ table එක select කරා මෙහෙම. ඊට පස්සේ මොන column එකද අපිට අවශ්‍ය වෙන්නේ column 2 වල value එක. ඒ කියන්නේ 2 කියලා මෙහෙම ගහනවා. අර පේනවා මෙතන ලියනවා. දැන් අපි පළවෙනියට දැම්මා. ඊට පස්සේ අපේ කියන්නේ DC කියන cell එක මෙතන select වුණා. ඊට පස්සේ අපේ table එක දැම්මා. අපේ මොන column එකද කියලා මෙතන දැම්මා. ඊට පස්සේ තව comma එකකින් අපි මෙතන දැන් වැටෙනවා true approximate match එහෙම නැත්නම් false exact match. දැන් අපිට ඕනේ ගොඩක් වෙලාවට අපි Excel use කරනකොට exact match එක තමයි අවශ්‍ය වෙන්නේ. approximate match එක කමක් නැහැ. ඒ වුණාට approximate match එකෙන් ඔයාලට සමහර වෙලාවට හරිම මේ data point එක මේ ගන්න බැරි වෙනවා සමහර වෙලාවට. ඒ කියන්නේ ඒකින් කියන්නේ මේ වචනේ තියෙනවා නම් වගේ එක string එකක වගේ තමයි ඒ approximate. මම ගොඩක් හිතනවා ඔයාලට මේ Excel වල ටිකක් අර exact data වලින් work කරනවා නම් false වලට තමයි හැමතිස්සෙම යන්න ඕනේ. අපි නම් false කියලා ගහලා brackets මේ වැහුවට පස්සේ ඔයා enter කියලා ගහම ඔයාට 5 කියලා මෙතන වැටෙනවා. AI මොකද DC ගේ score එක 5. දැන් තේරුණානේ? ඒක හරියම මෙහෙම තමයි ඔක vlookup use වෙන්නේ. ඉතින් අපි දැන් තව බලමු Jane ගේ score එකක් හොයාගන්නේ කොහොමද කියලා. දැන් මම මේකත් අපි ලියමු vlookup එකක් හැටියට vlookup. ඊට පස්සේ lookup කරන්න ඕනේ Jane. ඊට පස්සේ මේ table එකෙන් ඊට පස්සේ අපිට අවශ්‍ය වෙන්නේ column 2 එකෙන් lookup කරලා අපිට exact match එකක් දෙන්න. ඒ කියන්නේ false කියලා ලියන්න තියෙනවා. එතකොට 4 කියලා එන්නේ. දැන් ඔන්න බලන්න හොඳට Jane කියන entries දෙකක් මේකේ තියෙනවා. Jane entries දෙකක් තිබ්බට අපිට වැටුනේ 4. ඒ කියන්නේ පළවෙනි entry එක විතරයි. vlookup වල එක limitation එකක් තමයි ඒක උඩ ඉඳන් පල්ලෙහාට තමයි lookup කරන්නේ. එතකොට උඩ ඉඳන් පල්ලෙහාට ඒක lookup කරනකොට ඒක හම්බුණාට පස්සේ ඒක නවත්තනවා. ඒක බලන එක නවත්තනවා. එතකොට දැන් මේකේ මෙහිම උඩ ඉඳන් පල්ලෙහාට බලනකොට Jane එක හම්බුණා.
ජේන් ගේ 4 වැටුණා. ඊට පස්සේ ඒගොල්ලෝ worry වෙන්නේ නැහැ ආයි ජේන් වැටෙනවා කියලා. ඒක එක limitation එකක් තමයි VLOOKUP වල. ඒක වැටෙන්නේ පළවෙනි entry එක විතරයි. දෙවෙනි entry එකක් තිබ්බොත් ඒ දෙවෙනි entry එකේ value එක වැටෙන්නේ නැහැ. ඒකයි 4 විතරයි වැටුනේ. තව එකක් මම ඔයාලට පෙන්නන්නම් මේකේ දැන් අපි හිතමු අපිට ස්කෝර් එකෙන් අවශ්‍ය වෙනවා මේ නම හොයන්න. කියන්නේ අපිට ඕනේ මේකේ ස්කෝර් එක 7 නම් අපිට ඒකේ නම මොකක්ද කියලා හොයන්න ඕනේ කියලා. අපි ඕක VLOOKUP එකෙන් work වෙන්නේ නැහැ. මොකෝ VLOOKUP එක work වෙන්නේ left to right. ඒ කියන්නේ වමේ ඉඳන් දකුණට තමයි ඒක read වෙන්නේ. ඒ කියන්නේ ඒක දැන් ඒක බලන්නේ නැහැ. මෙතන ඉඳන් මේ පැත්තට තමයි මේ පැත්තට තියෙන columns විතරයි ඒක output කරන්නේ. මේ පැත්තේ ඉඳන් මේ පැත්තට එන columns output වෙන්නේ නැහැ. එතකොට ඔයාගේ input value එක, ඒ කියන්නේ මේ වගේ input values හැමතිස්සෙම ඔයාගේ table එකේ left hand side එකේ තියෙන්න ඕනේ output value එකත් එක්ක compare කරනකොට. දැන් මේකෙත් එහෙමනේ. මේකේ අපේ input values ටික තියෙන්නේ වමේ, output values තියෙන්නේ දකුණේ. එතකොට එහෙම වෙන්න ඕනේ. ඒ තමයි දෙවෙනි limitation එක VLOOKUP එක. ඉතින් අපි බලමු දැන් අපි පොඩ මේක ඉගෙන ගත්තන කොහොමද මේක වෙන්නේ කියලා. අපි මේක ටිකක් ලොකු data set එකක ටිකක් අමාරු ඒ කියන්නේ ටිකක් වෙන functions වගේ use කරලා බලමු කොහොමද මේක කරන්න කියලා. ඒක lessons මම next tab එකට යනවා. දැන් මෙන්න මෙතන මට තියෙනවා ටිකක් ලොකු table එකක් right. මෙතන තියෙනවා මට entries මම හිතන්නේ මෙච්චර ගොඩක් තියෙනවා. කියන්නේ 148,654ක් entries තියෙනවා මේකේ. ඉතින් මේකේ ID එකක් තියෙනවා මේ data set එකේ. ඒකේ employee name එකක් තියෙනවා. ඒ වගේම මේකේ job title එකක් දීලා තියෙනවා මෙහෙම. ඒ වගේම base pay එක දීලා තියෙනවා. ඒ වගේම overtime pay rate එකක් දීලා තියෙනවා. other pay, benefits, total pay, total benefits, මොන year එකද, notes, agency එක, ඒ වගේම status එක. ඔය වගේ එක columns වල එක fields වල එක items අපිට දීලා තියෙනවා. මේකේ rows තියෙනවා අපි කියපු ගන්න. ඉතින් දැන් අපිට අවශ්‍ය වෙනවා මේක තමයි මගේ output table එක. මට ඕනේ out කරන්න. මට ඕනේ ID මේ IDs තියෙන කට්ටියගේ name එකයි base pay එකයි. දැන් මේ වගේ වැඩක් කරනවා නම් ඔය VLOOKUP තමයි use කරන්න වෙන්නේ. එතකොට ඒක කරන්නේ අපි දැන් අපි ඉගෙන ගන්න විදිහට VLOOKUP දානවා right. VLOOKUP දාලා අපිට බලන්න ඕනේ ID එකෙන් තමයි අපි match කරන්නේ right. ID එකෙන් match කරලා ඔයා බලන්න ඕනේ අපිට employee name එක ගන්න කොහොමද කියලා. employee name එක අපිට මෙන්න මේ table එකෙන් ගන්න පුළුවන්. ඔයාට මේකේ දැන් ඔයාට ඕන නම් මේක මෙහෙම table එකම select කරන්න පුළුවන්. අපි වෙනද කරනවා වගේ drag කරලා එහෙම නැත්නම් එක විදිහ තියෙනවා. හැබැයි මම personally හිතනවා දැන් usually tables excel වල කරනකොට මීට යටින් මොනවත් data නැහැ. මොකද මේ table එකම continue වෙන්නනේ මේක හදන්නේ. එතකොට ඔයා දන්නවා එහෙමනම් අපිට පුළුවන් මේක ලේසි විදිහක් කරන්න මෙන්න මෙහෙම. ඒ කියන්නේ මම මෙතන A එකෙන් select කරනවා මුළු column දෙකම. දැන් මෙතනින් A and B දෙකම select වෙලා කියලා වල පේනවා A.B කියලා මෙතන වැටෙනවා. ඊට පස්සේ අර comma එකකින් දාලා මෙහෙ true දාන්න. මොකද second එකේනේ තියෙන්නේ. ඊට පස්සේ false කියලා දාලා ඊට පස්සේ enter කියලා ගහුවාම ඔයාට එනවා Patrick Gardner. එයා තමයි මේක 5 right Patrick Gardner. දැක්කද? හරි. එතකොට දැන් ඕක වල පේනවා මම හිතන්නේ. දැන් ඕක අපිට තව විදිහකට ඒ කියන්නේ මීට ලීසි වෙනවා. දැන් අපිට මේ ඔක්කොටම මේක ආයෙත් මේ ෆෝමියුලා එක ලියන්න ඕනේ නැහැ. ඔයාලට මේක drag කරාම මේක අපිට ආයෙත් අප්ඩේට් කරන්න ඕනේ නැහැ. මොකද ඔයාලට මේ සෙල් එකේ ක්ලික් කරාම ඔයා දන්නවා මේ columns වලින්ම තමයි ඒක use කරන්නේ. හැබැයි ඒක lookup කරන්නේ දැන් පල්ලෙහාට ගිහින් පල්ලෙහා සෙල් එකෙන් කියලා. එතකොට ඒක හරියට වැටෙනවා දැන් 10 හරිනේ Joanne Hayes right Hayes White Joanne Hayes White ඔහොම දැන් ඔන්න වැටලා. එතකොට ඔක්කොම දැන් වැටලා තියෙනවා. ඒක අපි just කරේ මොකද මෙතන ඉඳන් මේකනේ අපි ලිව්වේ ෆෝමියුලා එක මේක මෙහෙම just drag කරාම ඔක්කොම වැටෙනවා. තව එක විදියක් මම ඔයාලට පෙන්නන්නම්. delete කළා.
තව ලේසි විදිහක් තමයි එහෙම drag කරාම දැන් අපි කිව්ව මේක ගොඩාක් දිග ටේබල් එකක් නම් අපි drag කරනවා මේ දිගට drag කරගෙන යන්න ඕන right එහෙම ඕනේ නැහැ ඔයාලට පුළුවන් මෙහෙම දෙයක් කරන්න ඔයාලට පුළුවන් මේක මෙන්න මෙතන මේ පොඩි ස්ක්වෙයාර් එකක් තියෙන මෙතන ඒ ස්ක්වෙයාර් එකට කර්සර් එක ලං කරාම ඔයාගේ කර්සර් එක ප්ලස් සයින් එකක් වගේ මේ විදිහට වැටෙනවා ඊට පස්සේ ඩබල් ක්ලික් කරාම ඒක ඔටෝ ෆිල් වෙනවා මෙතන නවතින්නේ මොකද මෙතනනේ අන්තිම ලුකප් පොයින්ට් එක. එහෙම මෙහෙම නවතිනවා. ඒකත් ලේසි ක්‍රමයක්. ඔයාට ෆෝමියුලා එකක් ෆිල් ඩවුන් කරගන්න. දැන් මේ පොඩි පොයින්ට්ස් මේ VLOOKUP එහෙම වගේ ඒ වගේ ලොකු නිකන් අර ෆෝමියුලාස් යූස් කරනකොට අර ඒ වගේ දෙයක් කරන්න පුළුවන්. දැන් අපිට බේස් පේ එකක් අපිට අවශ්‍ය වෙන හින්දා අපි බේස් පේ එකත් ඒ විදිහටම කරමු. ඔයාට මම තව විදිහක් කියන්න දැන් අපි මේකේ ටේබල් එකේ අපි අවශ්‍ය කැලේ වෙනකම් විතරයි මේක චූස් කරේ. අපිට ඕන මුළු ටේබල් එකම චූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ මම කියන්නේ දැන් VLOOKUP කියලා ලියලා ඊට පස්සේ ඔයාලා අවශ්‍ය මේ ID එකෙන් choose ID එකෙන් identify කරගන්න. එතකොට ID එක select කළා. ඔයාලා පුළුවන් මෙන්න මේ ඔක්කොම A ඉඳන් M වෙනකම්ම select කරන්න. ඔයාලා base page එකේ නවත්තන්න ඕනේ නැහැ. ඔයාලා මෙතන ඉඳන් මෙතනට වෙනකම්ම select කරන්න පුළුවන් මුළු table එක. ඒක ඔයාට අවශ්‍යතාවයන් කරන්න. ඊට පස්සේ ඔයාට බේස් පේ එක තියෙන හැබැයි 4 වෙනි කොලම් එකේ මොකෝ මේ 1 2 3 4නේ මේකනේ තියෙන්නේ 4 ඊපස්සේ 4 දැම්මා ඊපස්සේ false කියලා ගහලා brackets වහලා එතකොට ඔන්න දැන් මෙතන වැටෙනවා මෙයාගේ බේස් පේ එක මේ 5 නේ දැක්කද ඒක වැටලා තියෙනවා දැන් ඒකත් අපි අරක වගේ ඩබල් ක්ලික් කරාම copy down වෙනවා ඔක්කොටම දැන් ඕක තමයි එක උදාහරණයක් VLOOKUP අපි කොහොමද data set එක අපිට අවශ්‍ය දත්ත ඉක්මනට හොයාගන්න. ඒ කියන්නේ අපිට අවශ්‍ය rows වල values ඉක්මනට හොයාගන්න අපිට VLOOKUP ඉතාම useful වෙනවා. ඒක එක විදිහට කරන්න පුළුවන්. හැබැයි limitations ඉගෙන ගත්තොත් හොඳයි. limitations තමයි අර අපි මුලින් දැක්කා වගේ ඒක පළවෙනි row එක විතරයි choose වෙන්නේ. ඒ කියන්නේ පළවෙනි name එක විතරයි. දැන් පළවෙනි row එක ඒ කියන්නේ ඒක duplicate value එකක් නම් පළවෙනි row එක විතරයි වැටෙන්නේ. ඒ වගේම ඒක left to right යන එක. කියන්නේ වමින් දකුණට විතරයි ඔක ඔය formulas වැඩ කරන්නේ. මේක අපි එතකොට බලන්න ඕන අපි ඉගෙන ගත්තා වගේ මේ පොඩි example එකේ අපි වමේ ඉඳන් දකුණට තමයි හැමතිස්සෙම මේ formula එක work වෙන්නේ. එහෙම අනිත් පැත්තට work වෙන්නේ නැහැ. හැබැයි ඔයාට තව වීඩියෝ එකකින් මම කියනවා XLOOKUP කියලා. ඒක මේ limitations වලට limit වෙලා නැති ඊට වඩා advanced formula එකක් XLOOKUP. ඉතින් එහෙනම් තව වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.